කාර් එක පිටිපස්සෙන් එනකොට බලන්න. වාහනේ පිටිපස්සේ වාහනේ බස් එක හරි ඇතුළට වෙලා වාහනේ පිටිපස්සේ බලන්නකෝ. දොරක්වත් අරින්නේ කොහොමද? හොර මේ තැන්පත්ව ඉන්න කිසිම කෙනෙක් නැගිටින්න යන්න එපා. මොකද අපහසුතාවයන් ඇති වෙනවා. ඔබේ හිතේ භක්තිය මේ පුණ්‍යවන්ත පින්බිමේ හාමුදුරුවන්ට වඩින්නවත් දෙන්නේ නෑ. මේ පින් කටයුත්තමයි. අද දවසේ ඒ සත් කාරණාවන් ඉටු කරන්නට බැරි. සාදු සාදු සාදු. පින් සිදු වේවා, කුසල සිත් ඇති වේවා. මගේ රට, මගේ දැය, මගේ ගම, අපේ ගම රැකගන්න මේ මහා යතුරුදරන් වහන්සේගේ ආගමනය තුළ සාදු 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 සාදු. මේ පින්කම සාර්ථක වේවා, මේ ගම් ගඟ අපට ලැබේවා. සාධුකාර දෙන්න මේ උතුම් පින්කමේ සාක්ෂිකරුවෙක් ලෙස, මේ උතුම් පින්කමේ දායකයෙක් ලෙස, මේ උතුම් පින්කමේ ඇස්මානෙන් දුටුවෙකු ලෙස ඔබ පුණ්‍යවන්තයි. ඔබ මහා පුණ්‍ය ශක්තියක් ඇති මනුස්සයෙක්. මේ සෙනසුරාදා දවස කැප කරගත්තේම මේ ධාර්මික සත්කාරණාවටමයි. සාදු සාදු සාදු. උන්වහන්සේගේ ආගමනය සිදු වෙන අප සාදු නදදී ඒ මහා සඟරුවන පිළිගමු. සාදු නදදී ඒ මහා සඟරුවනට ආරාධනා කරමු. සාදු නදදී මේ අමා දම් කඳ අපට තිළිණ කරන්න අපේ හාමුදුරුවනේ කියා අපි ප්‍රාර්ථනා මග දෙපස හිටියත් මේ පින්බිමේ හිටියත් සාදු නාදය අපි දිගටම පවත්වා ගමු. සාදු සාදු. පින් සිත් ඇතුව අප බලන්න.